සුබ දවසක් සියලුම දෙනාට. ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා මගේ Cocovlog YouTube වීඩියෝ channel එකට. ඔයගොල්ලන්ට අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ පොල් සංවර්ධන අධිකාරිය 2023 වර්ෂයට ලියාපදිංචි වෙන්නේ කොහොමද කියන එක ඔන්ලයින් මාර්ගයෙන්. මම මුලින්ම මං ගැන හඳුන්වා දීමක් කරන්නම්. මම සාරංග සෙනවිරත්න පොල් සංවර්ධන අධිකාරියේ පරීක්ෂකවරයෙක්. ඉතින් මේ අපි බලමු කොහොමද මේ අවුරුද්දේ 2023 වර්ෂයට පොල් සංවර්ධන අධිකාරියේ ලියාපදිංචි වෙන්නේ කියන එක ඔන්ලයින් ක්‍රමයෙන්. ඉතින් අපිට මුලින්ම අපේ තියෙන Google එකෙන් හෝ Firefox හෝ මොකක් හරි ඔයගොල්ලන්ගේ තියෙන වෙබ් බ්‍රවුසර් එකෙන් පොල් සංවර්ධන අධිකාරියේ වෙබ් පිටුවට යන්න ඕනේ මුලින්ම. ඒකට www.cda.gmail.cda එතකොට ඔයගලන්ට එනවා පොල් සංවර්ධන අධිකාරිය නිල වෙබ් පිටුව. ඔන්න අපි ඒක ක්ලික් කරලා පොඩ්ඩක් ඉන්න අපි කොකනට් ඩෙවලොප්මන්ට් ඔතොරිටි කියලා ගහමු. කොකනට් ඩෙවලොප්මන්ට් ඔතොරිටි. එතකොට ඔයගලන්ට දකින්න පුළුවන් මේ විදිහට පොල් සංවර්ධන අධිකාරියේ නිල වෙබ් පිටුව. ඒකේ අපි සිංහල තෝරලා සිංහල මාධ්‍යෙන් තෝරලා අපි මෙන්න මේ වෙබ් පිටුවේ ඔයගොල්ලන්ට මෙහෙම වෙබ් පිටුව ඕපන් වුණාම මෙහෙම පේනවා. ඒක මේ ලියාපදිංචි කිරීම කියන එකේ කර්මාන්තකරුවන් ලියාපදිංචි කිරීම manufacturing registration 2023 ඒක අපි තෝරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ වෙබ් පිටු ටික ඒ ටික ඔක්කොම පෙන්නනවා. ඒකේ යටම තියෙනවා ඔයගොල්ලන්ට ලියාපදිංචි වෙන්න ඕන ලින්ක් එක. යට ලින්ක් එක ක්ලික් කරාම ඔයගොල්ලන්ට ඕපන් වෙනවා වෙනම ෆෝම් එකක් මේක ලියාපදිංචි කරගන්නේ කොහොමද කියන එක. ඔයගොල්ලන්ට මම ඊට කලින් පෙන්නන්නම් ලියාපදිංචි ගාස්තු ටික. මම PDF එකක් තියෙනවා ඒ වෙබ් පිටුවේම මේ තියෙන්නේ ඔයගොල්ලන්ට දකින්න පුළුවන් ඒ ලියාපදිංචි වෙන ගාස්තු VAT එකත් එක්ක. මේ VAT එකත් එක්ක එකතු කරලා තමයි ඔයගොල්ලන්ගේ මේ ලියාපදිංචිය කරගන්න ඕනේ. මේ පොල් තෙල් වලට ලියාපදිංචි ගාස්තුව 5000යි VAT එක එකතු වුණාම VAT එක 768ක් එකතු වෙන ඔය සෙට් එක එකතු වුණාම 5893.775ක් ගෙවලා ඔයගොල්ලෝ ලියාපදිංචි වෙන්න ඕනේ. ඉතින් අපි බලමු මේකේ ලියාපදිංචි වෙන්න තියෙන ඒ ෆෝම් එක පුරවගන්නේ කොහොමද කියලා. ගොඩක් දිනෙකට තියෙන ප්‍රශ්නේ තමයි මේ ෆෝම් එක පුරවගන්න විදිය. ඉතින් අපි මුලින්ම මේ පළවෙනියට අපිට එන්නේ මෙන්න මේ වගේ questions ටිකක් එනවා. මේ කර්මාන්තකරුවන් ලියාපදිංචි වෙන්න ඕනේ අලුත් කැටගරි එකටද කොහොමද කියන එක අපි නිව් තෝරලා next කරාම ඕගොල්ලන්ගේ විස්තර ටික ගහන්න මෙහෙම එනවා. එතකොට ඕගොල්ලන්ගේ අපි මේක ආදර්ශයක් විදිහට පුරවලා මම ඉස්සරහට යන්නම්. මේ රතු පාට ඩොට් තියෙනවා අනිවාර්යෙන් අපි පිරවිය යුතුයි. නැත්තම් අපිට මේක ඉස්සරහට යන්න බෑ. අපි ඒකින්ද මේකට අපි මොකක් හරි වෙන නමක් ගහමු. ඒ ප්‍රොඩක්ට් කියලා එහෙම අපි දාලා ඔයගොල්ලන්ගේ ඇඩ්‍රස් එක අපි මෙතන ඇඩ්‍රස් එක ඒ කියන්නේ BR එකේ තියෙන ඇඩ්‍රස් එක මේ විදිහටම මේක පුරවන්න ඕනේ. අපි මොකක් හරි මේකට දැනට දෙමු. කුරුණෑගල කියලා දෙමුකෝ අපි නිකන්. ඔයගොල්ලන්ගේ ඇත්තම ඇඩ්‍රස් එක මේකේ එන්ටර් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ව්‍යාපාරය ආරම්භ කළ දිනය. ඒක BR එකේ එහෙම තියෙනවා. ඒ BR එකේ තියෙන ඒ ඔයගොල්ලන්ගේ දිනේ අපි මේක මේ දැන් මේක මේ අනිවාර්යෙන් පුරවන්න ඕන එකක් හින්දා අපි මේ දිනේ ඔයගොල්ලෝ එක දාන්න. කළා බිස්නස් රෙජිස්ට්‍රේෂන් අංකේ ඔයගොල්ලන්ගේ BR එකේ උඩින් තියෙනවා මේ ඔයගොල්ලන්ගේ ව්‍යාපාර ලියාපදිංචි කරපු අංකේ PV කියලා කොටසකින්. ඒකේ අපි ගහමු PV මොකක් හරි අංකයක් ගහමු දැනට. හොඳද? ඊට පස්සේ ලොකේෂන් එක අහනවා. මේ ලොකේෂන් එකේදී ඔයගොල්ලන්ට පුළුවන් නම් Google ගිහිල්ලා Google එකෙන් ඔයගොල්ලන්ගේ GPS ලොකේෂන් එක මෙතෙන්ට දෙන්න හෝ
ඔයගොල්ලන්ගේ ඇඩ්‍රස් එක මෙතනට දාන්න. ඊට පස්සේ තියෙනවා දිස්ත්‍රික්කය. ඔයගොල්ලන් අයිති වෙන දිස්ත්‍රික්කය මොකක්ද කියලා තෝරන්න. අපි කුරුණෑගල කියලා දෙමු දැනට. මේක දැක්කද මේ අපි මේක එන්ටර් කරපු නැති හින්දා ඒකේ අපිට ආවා ප්‍රශ්නාර්ථයක් විදිහට. අපි කුරුණෑගල කියලා දාමු. මේකේ හරිම ලොකේෂන් එක ඔයගොල්ලෝ මේකේ දැම්මනම් මේ මැප් එකෙන් හරි තෝරගෙන මේ එන අදාළ නිලධාරියට ලේසියෙන්ම හොයාගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ මෝල් ආයතනය කොතනද තියෙන්නේ කියන එක. ඊට පස්සේ අපි ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ අලව්ව කියලා අපි දාලා මෙතන GPS ලොකේෂන් එක අනිවාර්යයෙන්ම දෙන්න වෙනවා ඕගොල්ලන්ට. එතකොට GPS ලොකේෂන් එක දෙන්න අපි මැප් ගිහිල්ලා මම ඕගොල්ලන්ට ඒකත් කියලා දෙන්නම් කොහොමද අපි ඒක සිලෙක්ට් කරගන්නේ කියලා. මෙහෙම Google Map එකේ ආවහම අපි මොකක් හරි ලොකේෂන් එකක් තෝරගෙන ඒක අපි රයිට් මේක සිලෙක්ට් කරලා මේ තියෙන GPS ලොකේෂන් එක මේ තියෙන්නේ ඔයගලගේ මේ අක්ෂාංශ දේශාංශ ඒ ඔයාලා ඉන්න තැන සිලෙක්ට් කරගන්න. අපි කියමුකෝ මේ හරි ඔයගොල්ලෝ ඉන්නේ කියලා. මෙතන සිලෙක්ට් කරලා මේ තියෙන්නේ අක්ෂාංශ දේශාංශ ටික ඒක කොපි කරා මෙතෙන්ට ගෙනල්ලා පේස්ට් කරන්න. හොඳද? ඔයගොල්ලන්ට ඊට පස්සේ වෙබ් අඩවියක් ඒ කියන්නේ වෙබ් මොකක් හරි ඔයගොල්ලන්ගේ නමින් වෙබ් අඩවියක් තියෙනවා නම් ඒ වෙබ් අඩවිය මෙතන සඳහන් කරගන්න. ඊට පස්සේ අපි next ඔබන්නේ next එක යන්න. හොඳද? එතකොට next ගියාම ඔයගොල්ලන්ට එනවා ඔයාලගේ ව්‍යාපාරය කොහොමද ව්‍යාපාරය කරගෙන යන විදිය කොහොමද කියන එක. ඒ කියන්නේ සෝල් ප්‍රොපර්ටි එකක් කියන්නේ තනි අයිතිකරුවෙක්ද සමාගමක්ද කවුරු හරි පාර්ට්නර්ෂිප් හවුලේ කරන ව්‍යාපාරයක්ද එහෙම නැත්නම් සමූපකාර සිස්ටම් එකට යන එකක්ද කියන එක මෙතන තෝරගන්න තියෙනවා. අපි කියමුකෝ ඔයගොල්ලෝ තනි ව්‍යාපාරයක් කියලා. ඒක සෝල් ප්‍රොපර්ටි කියලා දෙන්න. ඊට පස්සේ next කරන්න. next කරාම එනවා ව්‍යාපාර හිමිකරුගේ නම. ඒ කියන්නේ ඔබතුමාගේ හරි ඔබතුමීගේ හෝ නම. ඒකේ ඔයගොල්ලන්ගේ නම මෙතන එන්ටර් කරන්න ඩෙන්ටිටි එක පිළිවෙලට හෝ ඩෙන්ටිටි එක පිළිවෙලට තිබ්බොත් වඩාත් හොඳයි. අපි එතන නිකන් ගහමු AM බණ්ඩාර කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ වැඩ කරන ටෙලිෆෝන් නම්බර් එකක් අනිවාර්යෙන් දෙන්න. නැත්තම් මේක ප්‍රශ්නයක් එන්නේ ඔයගොල්ලන්ගේ මිල් එක ඉන්ස්පෙක්ෂන් කරන්න එන ඒ පරීක්ෂක හෝ ඒ යන ශේෂ්ත්‍ර නිලධාරි මහත්තයාට. හරිද? ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ඊමේල් ඇඩ්‍රස් එකක් තියෙනවා නම් ඒ ඊමේල් ඇඩ්‍රස් එකත් මෙතනට දාන්න. හොඳද? @gmail.com කියලා මම මෙතන ආදර්ශයක් විදිහට දාන්නම්. ඊට පස්සේ දැන් ඔයගොල්ලන්ගේ මේ එකක්වත් රතු ඒවා පිරීලා නැත්තම් මේක next යන්න බෑ. ඉඳලා ඒක අදාළ තොරතුරු දීලා next කරන්න. next ගියාම ඔයගොල්ලන්ට එනවා මෙන්න මේ විදිහට මේ ඔයගොල්ලන්ගේ ආයතනය තනිය අයිතිකාරයෙක් යටතේ යන්නේ නැත්තම් ලීස් එකක්ද බදු ගණුම් කරුවෙක්ද කියන එක. ඒක ඔයගොල්ලෝ ඒක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ව්‍යාපාර සම්බන්ධයෙන් තුරු ලබා ගැනීම සඳහා සම්බන්ධ කළ යුතු නිලධාරීන්ගේ විස්තර. ඔයගොල්ලන්ගේ ක්වොලිටි සම්බන්ධ කවුරු හරි කතා කරන්න ඕන නම් ඔයගොල්ලන්ගේ ෆැක්ටරි එකේ මැනේජර් කෙනෙක් කවුරු හරි ඉන්නවා නම් එයාගේ විස්තර ටික මෙතන දාන්න. ඒ කියන්නේ ප්‍රොඩක්ෂන් එක හරි එහෙම මොනවා හරි කතා කරන්න පුළුවන් කන්ටැක්ට් කරගන්න පුළුවන් පුද්ගලයෙක්ගේ විස්තර ටික මෙතන අනිවාර්යයෙන්ම දාන්න. අපි මෙහෙම ෆර්නෑන්ඩෝ කියලා දාමු සරලව. හොඳද? ඊට පස්සේ එයාගේ ටෙලිෆෝන් නම්බර් එක දාන්න කතා කරන්න පුළුවන් ටෙලිෆෝන් නම්බර් එකක් එයාගේ නම්බර් එකක් මෙතන දෙන්න. අපි ඒකට කතා කරනවා ඒකයි. කළා එයාගේ ඊමේල් ඇඩ්‍රස් එකක් කන්ටැක්ට් කරන්න පුළුවන් ඊමේල් ඇඩ්‍රස් එකකුත් මෙතන එන්ටර් කරන්න. is@gmail.com කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ account branch එක account සම්බන්ධව දැනගන්න පුළුවන් ඒ පුද්ගලයාගේ විස්තර ටිකත් මෙතන එන්ටර් කරන්න. මේක දැනට නිකන් ඔබලා මේ දාමු. ඒකල එයාගේ contact number එකක් දෙන්න. ඊට පස්සේ එයාගේ
ඊමේල් ඇඩ්‍රස් එකක් තියෙනවා නම් ඒ ඊමේල් ඇඩ්‍රස් එකත් එතන ටයිප් කරන්න මේක අනිවාර්යෙන් ටයිප් කරන්න වෙනවා. එහෙම වුණොත් ඔයගොල්ලන්ගේ කවුරුත් ඒ වලට කන්ටැක්ට් කරන්න නැත්නම් ඔයගොල්ලෝ විතරක් නම් මේ ආයතනය කරගෙන යන්නේ ඔයගොල්ලන්ගේ විස්තරේම ඒකට දාන්න. කළා මේ ප්‍රොඩක්ෂන් සම්බන්ධව කතා කරන්න ඕනේ පුද්ගලයෙක් ඉන්නවා නම් එයාගේ නම්බර එකයි ඒ විස්තර ටික මෙතන එන්ටර් කරන්න. කළා එයාගේ ඊමේල් ඇඩ්‍රස් එකත් මෙතන එන්ටර් කරන්න. මේ එන්ටර් කරලා next යන්න. ඊට පස්සේ නිෂ්පාදන තොරතුරු. මෙන්න මෙතනදී අපි වැදගත් වෙනවා ඔයගොල්ලන්ගේ නිෂ්පාදනය මොකක්ද කියන එක මෙතනදී ඔයගොල්ලෝ තීරණය කරන්න ඕනේ. කර්නල් ප්‍රොඩක්ට් එකක් කියන්නේ පොල් ආශ්‍රිත නිෂ්පාදනවල කර්නල් එකෙන් ගන්න. ඒ කියන්නේ මදය ආශ්‍රිතව කරන නිෂ්පාදන. ෆිනිෂ් ප්‍රොඩක්ට් කියන්නේ මේ සබ්ස්ට්‍රේට් ඒ කියන්නේ අන්තිමේට ෆිනිෂ් කරපු ප්‍රොඩක්ට් එකක් එන නිෂ්පාදනය. මෙතන ෆයිබර් ඇන්ඩ් සබ්ස්ට්‍රේට් වෙනම තියෙනවා. කොහු ආශ්‍රිත නිෂ්පාදන. අපි කර්නල් ප්‍රොඩක්ට් කියලා මෙහෙම තෝරගමු. මේකේ මේ ෆිනිෂ් ප්‍රොඩක්ට් නම් ඔයගේ ආයතනය කරන්නේ ඒ කියන්නේ බේල් කරනවා නම් ඒක යන්නේ ෆිනිෂ් ප්‍රොඩක්ට් යටතේ. මේ බේල් කරන්නේ නැත්නම් ෆයිබර් විතරක් හදනවා නම් ඒක යන්නේ ෆයිබර් ප්‍රොඩක්ට් යටතේ. ඒතර කර්නල් පොල් තෙල් එකක් වගේ දෙයක් යනවා නම් මේක කර්නල් ප්‍රොඩක්ට් එක යටතේ. අපි පොල් තෙල්යක් විදිහට සලකලා කර්නල් ප්‍රොඩක්ට් එකක් යටතේ ඉස්සරහට දෙමු. එහෙම දුන්නාම මේකේ අහනවා ඊට පස්සේ මේක පොල් මද ආශ්‍රිත නිෂ්පාදන වර්ගය මොකක්ද කියන එක. ඒකට එතනදී අපිට තෝරන්න පුළුවන් මෙන්න මේ වගේ අපිට තෝරන්න කැටගරීස් ගොඩාක් එනවා. ඒ කැටගරීස් එකෙන් ඔයගොල්ලන්ගේ නිෂ්පාදනය මොකක්ද කියලා හොයලා අපි හිතන්නකෝ අපි කොකොනට් ඔයිල්ම කියමුකෝ. කොකොනට් ඔයිල් ඉතින් කොකොනට් ඔයිල් සිලෙක්ට් කරගන්න. කොකොනට් ඔයිල් සිලෙක්ට් කරලා මෙතනදී මේක වැදගත්. මේකදී අපි අනිවාර්යෙන්ම ඕගොල්ලන්ගේ මොනවා හරි සර්ටිෆිකේෂන් එකක් මොනවා හරි අරගෙන තියෙනවා නම් ඒ කියන්නේ දැන් මේ කොකොනට් ඔයිල් එකට නම් වැඩි බැලුවේ නැති වුණාට VCO එතනින් ගියාම DC එතනට මේ ISO 22000 කියන සර්ටිෆිකේෂන් එක අනිවාර්යෙන් වැදගත් වෙනවා. ඒ වැදගත් වෙන ඒ සර්ටිෆිකේෂන් එකේ ඕගොල්ලන්ගේ ඩේට් එක දාන්න කවද්ද පටන් ගත්තේ කියලා. මම මේ ඔයගොල්ලන්ගේ සර්ටිෆිකේට් එකේ තියෙනවා ඉෂුව කරපු ඩේට් එකයි මෙතන තියෙන්නේ මේ එන්ඩ් ඩේට් එක. ඒ කියන්නේ අවසන් වෙන දිනයයි. එන අපි සිලෙක්ට් කරන්න ඕනේ. කළා ඔයගොල්ලෝ ඒක අරගෙන තියෙන්නේ කොයි මේ ISO නම් ISO එක අරන් තියෙන්නේ කොයි ආයතනෙන්ද කියන එක මෙතන ඔයගොල්ලන් මේ දාන්න. දැන් මෙතන මේ කොකොනට් ඔයිල් WCO හරිද? ඒකේ මොකක් හරි ආයතන මේකක් සිලෙක්ට් කරලා ඔයගොල්ලන්ට පුළුවන් මෙතන මේ වලට මේ අරගන්න නැති ඒ වලට මේ විදිහට දාලා මේ දින ටික හිස්ව කියන්නේ මොනවා හරි දිනයක් දාන්න. මොකද නැත්තම් මේක ඉස්සරහට යන්න බෑනේ. ඒ ටික දාලා මේ විදිහට සිලෙක්ට් කරලා ඊට පස්සේ ඔයගොල්ලන්ගේ සර්ටිෆිකේට් එකේ ඇටැච්මන්ට් ඒ කියන්නේ සර්ටිෆිකේට් එකේ ස්කෑන් කරපු කොපි එකක් PDF එකක් මේකට මේ ඇඩ් කරගන්න. ඇඩ් කී ගියාම ඊට පස්සේ මේ බ්‍රෝවර්ස් එකට ගියාම ඔයගොල්ලන්ට පුළුවන් සර්ටිෆිකේට් එක කොතනද තියෙන්නේ කියලා සිලෙක්ට් කරලා ඒ සර්ටිෆිකේට් එක එතනදී ඕපන් කරාම මේක මෙතනට සිලෙක්ට් වෙනවා. දැන් මම මේක මේ තෝරන්න නැති හින්දා මම මේක මේ ෆයිල් එකත් සිලෙක්ට් කරේ නැහැ. දැන් මේක එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ඒ සර්ටිෆිකේට් එක මවුස් එකේ left එක ක්ලික් කරලා left එක ක්ලික් කරගෙන ඩ්‍රෑග් කරන් ඇවිල්ලා මෙතන තියන්න. එතකොට නිකම්ම මෙතනට ඇටච් වෙනවා. හරිද? ඊට පස්සේ අපි next දෙමු. ඊට පස්සේ ඊළඟට තියෙන්නේ ඔයගොල්ලන්ගේ business registration certification certificate එකේ attachment එක. දැන් මෙතන මම ඉස්සරහට යන්න ඕන හින්දා මම නිකන් මේකක් දෙන්නම්. නෑ ඕනේ නෑ. මෙතන ඔයගොල්ලන්ගේ business registration එක අර විදිහටම attach කරන්න. හොඳද? drag කරන් ඇවිල්ලා මේ PDF එකක් හරි JPG ෆයිල් ඒ කියන්නේ පින්තූර ෆෝමැට් එකකින් JPEG ෆයිල් එකක් හෝ PDF එකක් නම් ඒක මෙතන drag කරන් ඇවිල්ලා මෙතනට තිබ්බහම මේක නිකම්ම ඔටෝම attach වෙනවා. ඒකල්ලා පරිසර ආරක්ෂණ බලපත්‍රයේ වළංගු පරිසර ආරක්ෂණ බලපත්‍රය මෙතන attach කරන්න. ඊට පස්සේ
ඕගොල්ලන් මේ රෙජිස්ට්‍රේෂන් ෆීස් එක තියෙනවනේ ඒක ගෙවපු රිසිට් එක මෙතැන්ට ගෙනල්ලා ඇටච් කරන්න මේ ඇඩ් ෆයිල් ගිහිල්ලා මෙතැන්ට ගෙනල්ලා මේක දාන්න හොඳද ඊට පස්සේ තියෙන්නේ මේ සබ්මිට් කියන එක මම මේ සබ්මිට් එක දැන් දෙන්න යන්නේ නැහැ මොකද මම මෙතන දාලා තියෙන ඕගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් විදියට ඩීටේල් වගේක් ඒක හින්දා මේක සබ්මිට් නොකර මම මේකෙන් අයින් වෙනවා එතකොට ඕගොල්ලන්ට මේ ගෙවීම් කරන්න තියෙන බලමු මේ account numbers ටික මේ තියෙන්නේ ලියාපදිංචි ගාස්තුව පොල් සංවර්ධන අධිකාරිය නමින් ලංකා බැංකුවේ නුගේගොඩ ශාඛාවේ ගිණුම් අංක මෙන්න මේ අංකෙට හෝ මහජන බැංකුවේ නාරාම්පිර ශාඛාවේ මෙන්න මේ ගිණුම් අංකෙට බැර කරන්න පුළුවන්. බැර කරපු ස්ලිප් එක ඕගොල්ලෝ මේ ස්කෑන් කරලා මෙන්න මෙතනට PDF එකක් විදිහට ඇටැච්මන්ට් එක දාන්න. එතකොට ඕගොල්ලන්ගේ ඊට පස්සේ මේක සබ්මිට් කරාම මේකේ අදාළ ඊට පස්සේ CD එකේ අදාළ නිලධාරීන් එක බලලා ඒ අදාළ ඔගොල්ලන්ගේ ඒරියා එකේ ඉන්න ඒ පරීක්ෂක මහත්තයා හෝ ශේෂ්ත්‍ර නිලධාරි මහත්තයාට යොමු කරනවා ඇවිල්ලා ආයතනයේ පරීක්ෂා කරලා මේක ඕගොල්ලන්ගේ ආයතනයේ මේ ලියාපදිංචිට සුදුසුද නැද්ද කියන එක තෝරගන්න. ඉතින් මං හිතනවා ඕගොල්ලන්ට මේක තේරුණයි කියලා කොකෝවිලොග් අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න නැවත වරක් මම මතක් කරන්නේ. තව ඉස්සරහට මෙවැනි වීඩියෝ වලින් හම්බෙමු. එහෙනම් ඔයගලන්ට ගොඩක් ස්තුතියි. මොන හරි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් මේ වීඩියෝ එකට කමෙන්ට් කරන්න. මම ඒවලට පිළිතුරු ලබා දෙන්නම්. ඒ වගේම description එකේ මම මේකේ link එකක් දාලා තියන්නම්. මෙන්න මේ manufacturer registration මෙන්න මේ link එක දාලා තියන්නම්. ඔයගලන්ට කෙලින්ම මේ Google form එකට enter වෙන්න පුළුවන් වෙන විදිහට. එහෙනම් අදට මම සමුගන්නවා. ස්තුතියි.